Hello everyone. දැන් අද ප්‍රශ්නය අතනම හොඳ එකක්. අද අපි කතා වෙන්න යන්නේ ඇඟේ තරබාරුකම වැඩි නම් කෙස් යෑම වේගවත් වෙනවද කියන එක. ඒ කියන්නේ මහත් අයගේ කෙස් වැඩියෙන් යනවද කියන එක තමයි අතනම ප්‍රශ්නේ. අපේ ශරීරයේ බර වැඩි වෙන්න ඒකට හේතුව බොහෝ දෙනෙක්ගේ බහුතරයෙක්ගේ මේද තට්ටු වැඩි වෙන එක. ඒ කියන්නේ අපේ ඇඩිපෝසයිඩ් වල තියෙන මේද ප්‍රමාණය වැඩි වෙන එක. එතකොට ඒක වඩාත් කැපිපෙන්නේ උදරයේ ප්‍රදේශයේ. උදරය ටිකක් විශාල වෙලා ඒ මහත් තරබාරුකම තියෙනවා නම් ඒ කට්ටියේ කෙස් වැඩියෙන් යනවාද? ඒකට උත්තරය ඔව්. කෙස් යෑම වඩාත් වැඩියෙන් වෙනවා ඒ ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා කියන්නේ මේල් පැටර්න් පිරිමි මෝස්තරයට කෙස් යෑම සහ කාන්තා පක්ෂයේ කෙස් යෑම වැඩි වෙනවා ඇඟ තරබාරු නම්. දැන් ඒක වෙන්නේ ඇයි කියන එක තමයි අපි මේ කතා වෙන්න ඕන. දැන් මේල් පැටර්න් ෆීමේල් පැටර්න් hair loss එක ජානමය දෙයක්. ඒක අපේ ජාන වලින් අපිට එන්නේ. ඒකයි සමහර අයගේ ඉක්මනටම යන්නේ කෙස්. හැබැයි පිරිමි හැටියට අපි කාගෙත් යම් ප්‍රමාණයකට කෙස් යනවා ජීවිත කාලය තුල. හැබැයි අර ලොකු වෙනසක් වෙලා උඩ තට්ට වෙන්නම කෙස් යන්නේ ජානමය හේතු මත. දැන් ඒ යන වේගය වැඩි වෙනවා ඇඟ තරබාරු නම්. ඒකට හේතුව ඇඩිපෝසයිඩ් වල මේද ප්‍රමාණය වැඩි වුණාම කාර්ය කිහිපයක් වෙනවා. එකක් අපේ කෙස් යන්නේ DHT හෝමෝන් එක ප්‍රමාණය නිසා. ඒ කියන්නේ ප්‍රතිශත වැඩි වුණා ප්‍රතිශත වලට තියෙන ඒ DHT එකට තියෙන අපේ සෙන්සිටිවිටි එක. ඒ කියන්නේ අපේ DNA මාර්ගයෙන්ම අපිට මේ DHT එකට තියෙන සෙන්සිටිවිටි එක වැඩි වුණාම එතකොට කෙස් යාම ඉක්මන් වෙනවා. ඉතින් අර මහතායගේ ඒ ඇන්ඩ්‍රොජන්ස් ඒ කියන්නේ ටෙස්ටොස්ටරෝන් ප්‍රමාණය වැඩි වෙනවා මේ මේද සෛල හින්දා. ඒකක්. දෙවෙනි දේ ඉන්ෆ්ලමේෂන් ප්‍රදාහය වැඩි වෙනවා යම් හේතු මත ඒ මහතායගේ කියන්නේ ඒගොල්ලෝගේ ඇඟේ ප්‍රදාහය වැඩි. එතකොට කෙස් අවටත් අපි ඒක දකින්න ලැබෙනවා මේ කෙස් යන අයගේ යම් ඉන්ෆ්ලමේෂන් එකක් තියෙනවා. ඒක ක්‍රොනික් ඒ කියන්නේ කාලයක් තිස්සේ පවතින ප්‍රදාහයක්. ඉතින් දැන් ඒකත් එක්කම අපේ හෝමෝන වල ඒ බැලන්ස් එකේ වෙනසක් එනවා. ඉතින් ඇත්තම තරබාරුකම නිසාම තවත් ලෙඩ රෝග හුඟක් හැදෙනවා. type 2 diabetes කියන්නේ දියවැඩියාව, හෘද වාහිනී වල රෝග. ඉතින් ඒ වගේ නොයෙකුත් ලෙඩ හැදෙනවා තරබාරුකම නිසා. හැබැයි ඊට අමතරව මේ කෙස් යෑමත් වේගවත්. ඉතින් ඇත්තටම ඒ තරබාරුකම අඩු කරන එක අපිට ඇත්තටම වටින දෙයක්. දැන් ඒක පෝෂණය බැලන්ස් කිරීමෙන් තමයි කරන්න පුළුවන් වෙන්නේ. and දැන් කෙස් යන එක නවත්තන්න කෙස් වලට අවශ්‍ය පෝෂණය දීලා ඇඟේ තරබාරු කරන එක අඩු කරන එක තමයි මෙතන උත්සාහය වෙන්න ඕනේ. දැන් ඒකට අපේ අලුතෙන් සප්ලිමන්ට් එකක් ඇවිල්ලා තියෙනවා බැලන්ස් කියලා. ඒකෙන් වෙන්නේ අතරම පෝෂණීය බැලන්ස් වෙන එක. ඒකේ ස්ටොක්ස් ටිකක් තියෙනවා අපි ගාව. අතරම ඔයගොල්ලෝ පිටරට ඒක හොයන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ. එක පැකට් එකක් රුපියල් 80000ක් විතර වෙනවා මාසෙකට ප්‍රමාණවත්. ඒක අපෙන් නොමිලේ ගන්න පුළුවන්. ඉතින් ඒක ගන්න ඕන නම් අපේ ක්ලයන්ට්ස්ලට හරි ඒක ගන්න කැමති අයට ඒ කියන්නේ තරබාරුකමේ ප්‍රශ්නයක් තියෙනවා නම් කෙස් යනවා නම් අපිට අමතන්න අපි උදව් වෙන්නම් 076 99 65 660 074 360 0671 කෙස් ටික ගලවලා ඉවරයි. ඊට පස්සේ ඔක්කොම කෙස් ටික ගැලෙවුවා. ඒකට දල වශයෙන් පැය 3ක් වගේ කාලයක් ගියා. දැන් අපි කරන්න හදන්නේ ඒ ගලවපු කෙස් ටික හිටවන්න හදන්නේ. හිටවන්න කලින් අපි හරියටම ලයින් එක ඇඳ ගන්න ඕනේ. ඒකත් ආටිස්ටික්ලි අඳින්න ඕනේ. ඇඳලා ඉවරලා හිටවන්න ඕනේ. අපි බලමු ඒක ඇඳලා හිටවලා. හරි. ඔන්න දැන් අපේ වැඩේ ඉවරයි. මොකද ස්ටෙප්ස් 3ක් ගියා. මේ පැත්තෙන් ගත්තා. ඊට පස්සේ පන්ච් කරා. ඊට පස්සේ චෙස්ට් එක ස්ට්‍රීම් දුන්නා. මෙතන අපි චෙස්ට් එක 2000කට ආසන්න ප්‍රමාණයක් දාලා තියෙනවා. දැන් බලන්න මගේ ෆස්ට් ස්ටෙප් එක. මේ වගේ ස්ටෙප්ස් 3ක් අපි කරන්න හිතාගෙන ඉන්නවා. ෆස්ට් ස්ටෙප් පළවෙනි ස්ටෙප් එකෙන්ම ලොකු වෙනසක් ආවා. ඒ කියන්නේ දැන් මට හෙයර් ලයින් එකක් ආවා. අවුරුදු 30කට පස්සේ. ඒ කියන්නේ මගේ හෙයර් ලයින් 30ක් නෙමෙයි හරියටම 35ක විතර. ඒ කියන්නේ මගේ හෙයර් ලයින් අඩු වෙන්න පටන් ගත්තේ අවුරුදු 24 ක. දැන් අපෝ වෙනවා. මේ සර්ජරි කාඩ් එක කිසිම අපහසුයක් නැහැ. හරිම සරලයි. උදේ අපි පටන් ගත්තේ
10ට මේ දැන් ඉවරත් වෙලා. ඒ කියන්නේ පැය 3ක් අපි ගලවන්න ගියා කියලා පැය 3ක් හිටවන්න ගියා. ඉතින් කිසිම අපහසුාවක් නැහැ, රිදෙන්නෙත් නැහැ. මේ කොයි කියන තරම් මහා ලොකු දෙයක්වත් නෙවෙයි. හරිම සරලයි. ඒ හැමේ කුංචි තට්ටුකුත් එක නෙවෙයි. ඉතින් බලමු අපි දැන් ඉස්සරහට වැවෙන තාලෙත් මේ ගානට ඊට පස්සේ ටික දවසක් ගිහිල්ලා පොඩි දෙයක් තමයි දැනගන්න විශේෂ දෙයක්. මේ යායක දවස් 10ක් වගේ තමයි ආපහු ඇදෙන්නේ. ඇදිලා ඒක හැල්ල තමයි 10ක් එන්නේ 50% විතර. ඒතකොට හොඳට පේන්න පටන් ගන්න මාස 3ක් විතර යනවා. කොටයි ගසින්නේ අනිවාර්යව. දැන් මේක මම මේ අද ලයිව් කරා. ඊට පස්සේ අපි මම අනිවාර්යෙන් දිනපතා මේක අප්ඩේට්ස් දෙනවා. කොහොමද මේක පාවිච්චි වෙන්නේ? මේක සුලා සම්පූර්ණ විස්තරයක් අපි දෙනවා. අපහාර විස්තරයක් කරලා කොහොමද වෙන්නේ? දැන් මොකද කියන්නේ? අවුරුදු 60 කොල්ල ගැන මොකද දැන් කියන්නේ? දැන් මේ අවුරුදු 60 කොල්ලෙක් වුණාම හරි. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්